දුක පඤ්ඤ පද රැප. අය ඉතින් කාසි නිසා කැප. මස් දලු කඩන් ගිය කිරි කැපෙනකන් ගහනවා රැප්. මහා උන්ගේ පින්බත් කකා මරදාන කැරියේ දැක්කා. හුතෝ මම ණය ගෙවන් යන්නේ විජය රාමෙන් හැරිලා. වන්නියෙන් දැමෙන වංගුව වන්නව නටන්නේ කන් උඩ. බැගිය ගහන් කයිතන් කුඩ මේ අරන් එන්නේ මගේ පංගුව. හුවට වලව්වේ නම්බර කෙලි මගේ ඩිස් කාලා එක නිදි. බේබිගෙන් ඉල්ලන් ගිය කරන් බීපන් ඌ පොඩ්ඩක් හරි. ගේම් එක ඊසි මට වදන් විස තවරු කිනිසි. වාං ඉන්න උනේ සතා මගේ කිරි කැටේ උන් නිසා හරි. සුරපලු කරබඳ රැප වනයි වහෙන් ඔරෝ රැඩිකල්. විෂ්ණු බලන් අත මරයි බුදු වදන් නොදත් එවුන් හික්කනල්. රගේ උඩ රැප වැනුවලු සාප නොදත් එවුන් කිචි බං. තනියත වඩියට තියන කැරියත් මේකේ දැරියන්. අරවර සෙන සිවුරඟ මිරිකනං කන කිරියරෙන්න. රුඩි උඹේ මගේ කැරි ගති පෙන්නුවේ නැති එකයි වරද. රයින රැප ඕන විදියට වයින් කොටලේ විදින්න. වයින් කලින් පිනි පොත මේ වගේට වයන් අපි එනකොට. දකුණට බාර වෙනවා. එන්නද එන්නද පිටිපස්සේ ඌ හේත්තුවක් දාන් ඉන්න. උන්ට දකුණට ඔබ වර පිටිපස්සෙන් ඔය ඇත්තඩි රත්තරන් අපි රැප් කරේ නැගිලලා මත් පෙති මතර නදි උතුරන රැප් දුන්න කස්තුරි පෙන්න බං ඕන ජොනර් එක කපනවා මස් කෑලි. මෝස්තරේ බර දෙට මිස් කරා රිස් කරන් ෆ්ලෝස් ගත්තේ අස්නිම වදිකන් අඩි කඩ කො ගෝචර නැති උන්ට හැමදාලා පොලින් කර දෝර අවර පෝගොල්ල දෝර ගියා හකිලිලා ගිහින් ද කන් ගැටි. පොළොව පාළු වෙලා මන් නැති. දැක්ක දැක්ක තැන මරනවා පළ ගැටි. හෝ නැ උත්තමඩ භක්ති. අය ඉතින් හෙල්ලෙන්නේ ගැහුවා. මස ගණන් දොයියන්නේ එන්නේ කඩ පප්පා මැරෙනකන් දන්නේ යතිවර බනවනයි මුගේ රැප් පස්සේ මරු දේශනා. බඩ කර කටි මරු කියවන්නේ පොන්නෙක් ළඟ ගොතයා. තල සුදු නැතත් මං ගාව ඉන්නේ මහා කිරුලිගේ පැටියා. පොල් මල හොල්ල වරෙන් හුත්තෝ ලියලා ඉන්නේ දේවා..